මෙයා විද්දාම. කමක් නෑ ඉතින්. ඔයා ඔය එයා හොඳින් ඉන්නවා. කවුද? ලොකු ස්පයිඩර් කෙනා. හා? හොඳින් ඉන්නවා. හොඳින් ඉන්නවද එයා? අනේ ඔයාගේ යාළුවද එයා? ඔව්. ඔයා නේද? ඈ? ඔයා නේද? මං ආසයි ඉතින්. හැබැයි බයයි මට විදීද කියලා. ඒකයි මේ චූටි ස්පයිඩර් නම් හොඳයි. ඔයා ආසයිද එයාට? ඈ? විදින් නෑ නේ. කවුද චූටි ස්පයිඩර්ද? ඔව්. නෑ එයාලා චූටි මේ පොඩි අර මේ වෙබ් එකක් හදාගන්න කොබ් වෙබ්ස් කියලා කියන්නේ. ඒකේ තමයි ඒගොල්ලෝ ඉන්නේ. කො? ඔව් දැන් ඔතන ඉන්න ඔය. අන්න ඇස්සෙන් කෑල්ලක් තියෙනව නේද? ඔව් අනේ. කෑල්ල නේද? නෑ නෑ. ඒ එයාගේ බණ්ඩිය. ඈ? එයාගේ බණ්ඩිය ඒ. එයා හබුන් කන ඒවා එයා චූටි චූටි සත්තු අල්ලගෙන තමා කන්නේ. හරිද? ඉතින් එයා එයි දැන් නෑ නේද? ඈ? එයා යනවා ඇති. දැන් ගොඩක් වෙලා ඉඳන් ඔතන ඉන්නේ එයා. ඒ ගියා ඇයි දන්නේ නෑ. ඇයි ඒ? අපි එයා සීරාමුද? ඈ? ඒ සීරාමුද? ඒසි දාලා තියෙන්නේ. ඒසි ඔෆ් කරමුද? ඇයි එයාට සීතයිද? ඔව්. අනේ ඉතින් නෑ දැන් ඔහොම දාලා තියන්න දැන් අපිට කරන්ට් යනවනේ..